සුබම සුබ දවසක් වෙන්න කියලා සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. අද මගේ 46 වෙනි වීඩියෝ එක සේල් එක ස්ටාර්ට් කරන්න යන්නේ යාළුවනේ. මෙච්චර කාල ප්ලාන්ට් සේල් 45ක් පුරාවට 44ක් 45ක් පුරාවට මගෙන් ප්ලාන්ට්ස් ගත සියලු දෙනාටම ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු මට ලයික් කමෙන්ට්ස් දාන මාත් එක්ක සම්බන්ධ වෙච්ච මගෙන් ප්ලාන්ට්ස් ගත සියලු දෙනාටම මම මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මං කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නැහැ යාළුවනේ. කුරියර් සර්විස් එක හරහා තමයි ඔයාලට ප්ලාන්ට්ස් එවන්නේ බැංක් ඩිපොසිට් වලට. ඒ වගේම පරණ සේල්ස් පහක වගේ මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ වීඩියෝස් ලින්ක්ස් ඇඩ් කරලා තියෙනවා. පරණ සේල්ස් වලින් ප්ලාන්ට්ස් ගන්න අයට තමයි ඒක විශේෂයෙන් මතක් කරේ. ඒ වගේම 45 වෙනි සේල් එක පැකේජස් සේල් එකක් යාළුවනේ. මගේ WhatsApp අංකය මතක් කරන්න යාළුවනේ. මගේ WhatsApp අංකය 074 336 49 69. ඉදිරිපත් කරන සේල් එකෙන් ප්ලාන්ට්ස් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට ප්ලාන්ට්ස් වල අංකය සඳහන් කරලා 46 වෙනි සේල් එකේ මේකේ ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අංකය සඳහන් කිරීම ප්‍රමාණවත් යාළුවනේ. WhatsApp message එකක් තියලා ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. අද අංක එකෙන් ඉන්නේ මෙන්න මේ කැලේඩියම් වර්ගය යාළුවනේ. මෙන්න මෙයා මෙයාගේ කොළ හතරක් විතර තියෙන ප්ලාන්ට් එකක් තමයි තියෙන්නේ. මේ බලන්න හොඳින් වැඩිච්ච ලොකු ප්ලාන්ට් එකක්, ලස්සන ප්ලාන්ට් එකක් තියෙන්නේ. එයා 100 අංක එකෙන් එයා 150යි. අංක දෙකෙන් එන්නේ මෙන්න මේ වර්ගයේ කැලේඩියම් එක්කෙනා. එයාගේ ප්ලාන්ට් එකක් එනවා. අංක දෙකෙන් මෙන්න මෙයා තමයි වර්ගය. වයිට් ලයින් එක තියෙන එක්කෙනා. අංක දෙකෙන් එයත් 150. එයාගේ කොළ තුනක් විතර තියෙන ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. අංක දෙකෙන් එයා 150යි. අංක තුනෙන් අද ඉන්නේ මෙන්න මේ මිනි ප්ලාන්ට් එක, මිනි ඇලොකේෂියා එක්කෙනා. මෙයා හොඳින් වැඩිච්ච ඔයාලට පේනවා ඇති කොළ සෑහෙන ප්‍රමාණයක් තියෙන ඉතාමත් හොඳින් වැඩිච්ච ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක් තියෙන්නේ. එයා රුපියල් 300යි. අංක හතරෙන් ඉන්නේ මෙන්න මේ කැලේඩියම් ප්ලාන්ට් වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් එනවා අංක හතරෙන් මේ වගේ ප්ලාන්ට් එකක් 130යි. අංක පහෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කෝලියස් ප්ලාන්ට් වර්ගය. අංක පහ එයා රුපියල් 100යි. අංක හයෙන් ඉන්නේ මෙන්න මේ කැලේඩියම් වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් එනවා 130යි අංක හය. අංක හතෙන් ඉන්නේ මෙන්න මේ ප්ලාන්ට් වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් එනවා 150යි. අංක අටෙන් ඉන්නේ අද මෙන්න මේ රොක් වයලට් පොට් එකක්. මේ වගේ හොඳින් ලස්සනට මල් පිපිච්ච ලොකු පොට් තමයි තියෙන්නේ. අංක අටේ 150යි මේ වගේ පොට් එකක්. අංක නවයෙන් ඉන්නේ මෙන්න මේ බටර්ෆ්ලයි පොට් එක. හොඳින් වැඩිච්ච ලොකු බුෂ් එකක් තියෙන්නේ. මේ බුෂ් එක අංක නවයෙන් රුපියල් 200යි. අංක දහයෙන් ඉන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මෙයාගේ ප්ලාන්ට් එකක් වෙනවා අංක දහයෙන් මෙන්න මෙයා. මෙන්න මේ වර්ගය යාළුවනේ. මෙයාගේ ප්ලාන්ට් එකක් වෙනවා අංක දහයෙන් රුපියල් 100යි. අංක එකොළහෙන් අද ඉන්නේ මෙන්න මේ පැක් එකක්. මෙයාගේ ප්ලාන්ට්ස් කීපයක් තියෙනවා යාළුවනේ. මේ පැක් එකම තියෙන ප්ලාන්ට්ස් ඔක්කොම මං ඔයාලට එවනවා. මේ පැක් එකම තමයි අංක එකොළහෙන් 150යි. අංක දොළහෙන් ඉන්නේ මෙන්න මේ මූන් ලයිට් ප්ලාන්ට් එක. එයාගේ මේ වගේ ප්ලාන්ට් එකක් එනවා රුපියල් 300යි. අංක දහතුනෙන් ඉන්නේ මෙන්න මේ වයලට් කලර් ලස්සනම ලස්සන ප්ලාන්ට් වර්ගය. එයාගේ ප්ලාන්ට් එකක් මේ වගේ හොඳින් වැඩිච්ච ලොකු ප්ලාන්ට් එකක් වෙනවා අංක දහතුනෙන් 150යි. අංක දහහතරෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ෆර්න් වර්ගය. මෙයාගේ මේ වගේ ප්ලාන්ට් එකක් බුෂ් එකක් 150යි. අංක පහළොවෙන් ඉන්නේ මෙන්න මේ ෆර්න් වර්ගය. මෙයා ගොඩාක් ලස්සනට හැදිච්ච ගහක් තියෙන්නේ, ලොකු බුෂ් එකක් තියෙන්නේ අංක පහළොවෙන්. අංක පහළොවෙන් ඉන්නේ මෙන්න මේ ෆර්න් වර්ගය. මෙයාගේ බුෂ් එකක් එනවා අංක පහළොවේ රුපියල් 200යි. දැන් යන්නේ මෙයා ඉන්නේ මේ වගේ බුෂ් එකක් එනවා අංක පහළොවේ රුපියල් 200යි. අංක දාසයෙන් ඉන්නේ මෙන්න මේ පෝතෝස් වර්ගය. හරිම ලස්සන එක්කෙනෙක්. එයාගේ ප්ලාන්ට් එකක් එනවා 150යි. අංක දාහතෙන් ඉන්නේ මෙන්න මේ ලස්සන ලස්සන කැලතියා බුෂ් එක. මේ වගේ තියෙනවා ප්ලාන්ට්ස් දෙකක් නැත්තම් තුනක් හැම පැක් එකකම. මේ වගේ බුෂ් එකක් එනවා කැලතිය අංක දාහතෙන් රුපියල් 200යි. අංක දහඅටෙන් ඉන්නේ මෙන්න මේ පෝතෝස් වර්ගයේ. මෙයාගේ ප්ලාන්ට් එකක් වෙනවා මේ වගේ හොඳින් වැඩිච්ච අංක 18න් 150යි. අංක 19න් ඉන්නේ මෙන්න මේ බෙන්ජමිනා ප්ලාන්ට් එක. මෙයාගේ ප්ලාන්ට් එකක් වෙනවා අංක 19න් 250යි. ගොඩාක් අයට ගන්න බැරි වෙච්ච ප්ලාන්ට් එකක් මෙයා. අංක 19න් එයා 250යි. අංක 20න් ඉන්නේ මෙන්න මේ ප්ලාන්ට් වර්ගය. මෙයාගේ මේ වගේ හොඳින් වැඩිච්ච ලොකු ප්ලාන්ට් එකක් වෙනවා. අංක 20න් රුපියල් 300යි. අංක 21න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා වර්ගය. මෙන්න මේ රේඛාව පින්ක් කලර් එකෙන් යන මෙයාගේ අංක 21න් මේ වගේ ප්ලාන්ට්ස් වෙනවා රුපියල් 250යි. අංක 22න් ඉන්නේ මෙන්න මේ වර්ගය. මෙන්න මේ ඩිසයින් එක. මෙයා අලුත් වර්ගයක් යාළුවනේ. මෙයාගේ ප්ලාන්ට් එකක් වෙනවා අංක 22න් 250යි. අංක 23න් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් මේ වගේ ප්ලාන්ට් එකක් වෙනවා 150යි. එයා ටිකක් පොඩි ප්ලාන්ට් එක යාළුවනේ. හැබැයි හොඳ නිරෝගී හරිම ලස්සනට හැදිච්ච ප්ලාන්ට් එකක්. අංක 24න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා වර්ගය. මෙන්න මේ වගේ ප්ලාන්ට් එකක්. අංක 24න් මේ වර්ගය රුපියල් 200යි. අංක 25න් ඉන්නේ මෙන්න මේ වර්ගය. මෙයාත් මාරම ලස්සන වර්ගයක්. මෙයාගේ ප්ලාන්ට් එකක් වෙනවා අංක 25න් මේ වගේ ප්ලාන්ට් එකක් 150යි. අංක 26න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කඳ රෝස පාට ඇග්ලෝනිමා වර්ගය. මෙයාගේ මේ වගේ ලොකු ප්ලාන්ට් එකක් එනවා අංක 26න් රුපියල් 300යි. අංක 27න් ඉන්නේ මෙන්න මේ වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් එනවා මේ වගේ හොඳින් වැඩිච්ච අංක 25න් 150යි. අංක 28න් ඉන්නේ මෙන්න මේ ලස්සන ලස්සන ඇග්ලෝනිමා වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් එනවා අංක 28 මේ වගේ 150යි. මෙයාගේ රුපියල් 200 ප්ලාන්ට්ස් උනුත් තියෙනවා. යන්නේ ඔයාලා කැමති විදිහකට ඉල්ල ගන්න. අංක 29න් ඉන්නේ මෙන්න මේ කඳ සුදු ඇග්ලෝනිමා ලස්සන ලස්සන එක්කෙනෙක්. එයාත් හරිම ලස්සනයි මෙයා. මොකද අර කඳ සුදු පාට එන නිසා මෙයා ගොඩක් ලොකුවට ලස්සනට වර්ධනය වෙන ඇග්ලෝනිමාව ජාතියක්. මෙයාගේ ප්ලාන්ට් එක මේ වගේ ප්ලාන්ට් එකක් එනවා 150යි. අංක 29. අංක 30න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා වර්ගය. මෙයාගේ ප්ලාන්ට් එකක් එනවා මේ සයිස් එකේ ප්ලාන්ට් එකක් වෙනවා 150යි. අංක 31න් ඉන්නේ මෙන්න මේ ලස්සන ලස්සන ඇග්ලෝනිමා වර්ගය. මෙයාගේ මේ වගේ ප්ලාන්ට් එකක් එනවා. එයාගේ මුල් බලන්න යාළුවනේ එල තියෙන විදිය. අංක 31න් එයා 150යි. අංක 32න් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන ෆර්න් වර්ගය හොඳින් හැදිච්ච. එයාගේ මේ තව දැල්ලකුත් එන ගමන් කොළයකුත් එන ගමන් තියෙන්නේ. මේ වගේ පැක් එකක් එනවා යාළුවනේ. කොළ තුනක් හතරක් තියෙන. අංක 32න් මේ වර්ගය 300යි. වර්ධනය වෙච්ච අඩි එකහමාරක් විතර උස ප්ලාන්ට් එකක් මෙතන නම් තියෙන යාළුවනේ. මේ වගේ ප්ලාන්ට් එකක් එනවා අංක 33න් රුපියල් 200. මෙයාගේ තියෙනවා යාළුවනේ මීට වඩා පොඩ්ඩක් පොඩි ප්ලාන්ට්ස් 150ටත් කැමති විදිහකට කියලා ඉල්ල ගන්න. මෙයාත් හරිම ලස්සන ප්ලාන්ට් එකක්. අංක 33න් එයා රුපියල් 200යි. මේ ප්‍රමාණයේ ප්ලාන්ට් එකක් 150 ප්ලාන්ට්ස් උන් තියෙනවා. අංක 34න් ඉන්නේ මෙන්න මේ බ්‍රොමීලියා වර්ගය. එයාගේ මේ වගේ ලොකු ප්ලාන්ට් එකක් එනවා 150යි. මෙයාගේ රුපියල් 100 ඉඳලම ප්ලාන්ට්ස් තියෙනවා 160 130ට. ඉතින් ඔයාලා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 150ට අඩුවෙන් ප්ලාන්ට්ස් එහෙම ඒ ගානින් කියලා ඉල්ලන 100 ප්ලාන්ට් එකක් 130 ප්ලාන්ට් එකක් කියලා. මේ සයිස් එකේ ලොකු ප්ලාන්ට්ස් 150යි. අංක 34. අංක 35න් ඉන්නේ මෙන්න මේ ස්විස් චීස් ප්ලාන්ට් එක. මෙයාගේ මේ වගේ ප්ලාන්ට් එකක් එනවා අංක 35 රුපියල් 200යි. අංක 36න් ඉන්නේ මෙන්න මේ ලයිට් පින්ක් පොල්කා ඩොට් ප්ලාන්ට් එක. එයත් හරිම ලස්සන ප්ලාන්ට් එකක්. මේ වගේ හොඳින් වැඩිච්ච ප්ලාන්ට් එකක් වෙනවා. එක ප්ලාන්ට් එකක් 150යි. මෙන්න මේක ලයිට් පින්ක් පොල්කා ඩොට් එක. අංක 36න් 150යි. අංක 37න් ඉන්නේ මේ රෙඩ් කලර් පොල්කා ඩොට් එක. මෙන්න මේ වගේ හොඳින් වැඩිච්ච ලොකු ප්ලාන්ට් එකක්. එක ප්ලාන්ට් එකක් වෙනවා. අංක 37න් 150යි. 38න් ඉන්නේ මෙන්න මේ මෙරුන් බ්‍රොමීලියා ප්ලාන්ට් එක. මේ වගේ ප්ලාන්ට් එකක් වෙනවා 38න් 150යි. අංක 39න් ඉන්නේ මෙන්න මේ ප්ලාන්ට් වර්ගය. මෙයාගේ මේ වගේ ලොකු ප්ලාන්ට් එකක් වෙනවා. අංක 39න් රුපියල් 300යි. මෙයාගේ පොඩි රතු පාට චූටිම චූටි අර ගිනි කූරු මල වගේ මලක් පිපෙනවා. අංක 40න් ඉන්නේ අද මෙන්න මේ නුග වර්ගයට අයත් ප්ලාන්ට් එක. ඔයාලා දන්නවා මේ වර්ගය සෑහෙන මිල ගණන් ඉහළ වර්ගයක්. හරිම ලස්සන ප්ලාන්ට් එකක් තියෙන්නේ හොඳින් වැඩිච්ච. මෙයාගේ මේ ප්ලාන්ට් එක වෙනවා. මේ වගේ ලොකු ප්ලාන්ට්ස් එනවා. අංක 40න් සහ අන්තිම ප්ලාන්ට් එක සේල් එකේ මෙයා යාළුවනේ මෙන්න මේ වර්ගය. අංක 40න් එයා 550යි. මෙන්න මෙයා තමයි ප්ලාන්ට් එක. එයා හොඳට වෙරිගේටඩ් වෙලා තියෙන කලර් එක ඇවිල්ලා තියෙන ප්ලාන්ට් එකක්. ඉතින් අද සේල් එක මෙතනින් අවසන් කරනවා. නරඹපු සියලු දෙනාට සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම මෙච්චර කල් මගෙන් ප්ලාන්ට්ස් ගත්ත සියලු දෙනාටම ලයික් කමෙන්ට්ස් දාපු චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු මෙච්චර කල් මට ෆීඩ්බැක් එවපු ප්ලාන්ට්ස් අරගෙන සියලු දෙනාට ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ WhatsApp අංකය ආපහු මතක් කරනවා 074 336 49 69. ඉදිරිපත් කරපු ප්ලාන්ට්ස් වලින් ප්ලාන්ට්ස් කැමති කෙනෙක් ඉන්නවා නම් ප්ලාන්ට්ස් ගන්න. ඔයාලට WhatsApp එකට ප්ලාන්ට්ස් වල අංකය සඳහන් කරලා ඔයාලට මැසේජ් එකක් තියන්න පුළුවන්. එතකොට මං ඔයාලට විස්තර ලබා දෙනවා. සේල් එක මෙතනින් අවසන් කරනවා යාළුවනේ. සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි..